අවිස්සාවේල්ල පැත්තට යනකොට ඇවිල්ලා ලොත්තෝපිටියෙන් හැරිලා ඕගොඩපොළ කියන ගම්මානය ඇතුළේ ඉන්නේ. මේ තියෙන ලස්සන දිය ඇල්ලක්. මේක මං මේ ඊයේ පෙරේදත් මං වීඩියෝ එකක් මේකේ දැම්මා. අද වතුර පාර වැඩි මේකේ. ඒක හින්දා දාන්න මේ හිතුණා. ලස්සන දිය ඇල්ලක්. පාර ලස්සන ළමයෙකුත් යනවා ඒ ගමන්. ඒක නම් එච්චර හිතන්න එපා. මේ දිය ඇල්ල පට්ට ලස්සනයි. මේ දිය ඇල්ල ටිකක් ලොකු දිය ඇල්ලක් ළඟට යන්න විදිහක් නෑ මෙතනින්. මේ හරියට කියන්නේ ඕගොඩපොළ. මාර ලස්සන ප්‍රදේශයක්. කට්ටිය එනවා නම් එන්න මේ පැත්තට ඔය පොඩ්ඩක් බලලා යන්න. අපි නම් එන්නේ බේත් ගන්න.